අවුරුද්ද දවසේ වලි දාගන්න. මොකද දැන් තමුසෙලාගේ වලිය? බූරු පිස්සුද රාහාමි, අපි බූරු ගහන්නේ නෑ. අපි මේ කොකිස් හදන්න අච්චුවත් අරගෙන යන්නේ. මේ පිහි අරන් යන්නේ නැtei මේ පොල් ටික බිඳ ගන්න. බූරු ගහනවා රාහාමි, වැව් පිටිය අර හොරවුවට එහා පැත්තේ මයිලකා ගාව කැලෑ මණ්ඩි. අයියෝ ඒක මේ මොකක් බූරු ගහනවා වැව් පිටියේ? එච්චරමත් සරු නෑ රාහාමි. ඔය කැවුම් ගෙඩියක් කොකිස් ගෙඩියක් කාලා ටීවී එකේ හෙළුවෙන් නටන අවුරුදු සොයක් බලාගෙන ගෑණිගේ ලොකු ලයින් ටිකක් බලාගෙන ගෙදරට වෙලා ඉන්නවා රාහාමි. මූට ට්‍රැක් දෝයි. මේකනේ රාළහාමි, කලින් එක කනකයි ෆියුස් ගිහලා තිබ්බේ. මේ ළඟදී අකුණක් ගහලා වෙලා ඉතුරු කනෙත් ගිහිල්ලා. දැන් පුල් අන්දොස්. ඈ මුන් දෙන්නගෙන් අපිට වැඩක් නෑ. වැව් පිටියට ගිහිල්ලා බූරු ගහන උන්ගේ බෙල්ලෙන් අල්ලගමු බෙල්ලෙන්. ඔයා මගේ බෙල්ල රත්නායක කාරණේ කරන්නේ යන්. මල්ලි මේ ඒක නෙමෙයි. උඹ මොකද අර රාළහාමිලා දෙන්නට කියන්න ගියේ මට හොර ගෑණියෙක් ඉන්නවා කියලා. දැන් ඒ රාළහාමිලාත් දන්නවනේ බං හොර ගෑණියෙක් ඉන්නවා කියලා. තියෙනවා කොකිස් සත්‍යු රත් කරලා දැනගන්න..